හායි යාළුවනේ, ඔන්න මම අද ඔයාලත් එක්ක බෙදා ගන්න ලස්සනම ලස්සන කතාවක් අරගෙනයි ආවේ. අද කතාවේ නම තමයි හිතුවක්කාර ආදරයක්. මේ වගේ කතා බලන්න කැමති නම් අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා අපේ පුංචි පවුලට එකතු වෙන්න කියලා මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් අපි යමු කතාවට. කැම්පස් එකේ ඉන්න හැමෝම දන්නවා දිනුෂ ගැන. එයා තමයි කැම්පස් එකේ ඉන්න හිතුවක්කාරම පිරිමි ළමයා. කාටවත් යටත් නොවන එයාගේ ලෝකෙට එකපාරටම රිංගපු ඒ අහිංසකම කෙල්ල තමයි සනුලි. එදා මහ වැස්ස දවසක්. සනුලි කවුළුවක් ළඟ තනියම හිටියේ හරිම අසරණ විදිහට. එතකොටමයි එතනට දිනුෂ එන්නේ. දිනුෂ කෙළින්ම සනුලි ගාවට ඇවිත් හරිම හිතුවක්කාර හඬකින් මෙහෙම කිව්වා. මේ වැස්ස නතර වෙන්නේ නැහැ සනුලි. ඔහොම තෙමි තෙමි බලන් හිටියට අද නම් ඔයාට ගෙදර යන්න හම්බ වෙන්නේ නෑ. සනුලි එයා දිහා බැලුවේ හරිම බයෙන් සහ අසරණකමෙන්. එයා හීන් හඬින් මෙහෙම කිව්වා. මම දන්නවා දිනුෂ. ඒත් කුඩයක් නැති නිසා මම මේ බලාගෙන හිටියේ. ඒ වෙලාවේ දිනුෂ කරපු දේට බලන් හිටපු හැමෝම පුදුම වුණා. එයා එකපාරටම සනුලිගේ අතින් අල්ලලා එයාගේ පපුවට තද කරගත්තා. දිනුෂ හරිම ආඩම්බරයකින් වගේම ලොකුකමකින් සනුලිගේ කනට ලං වෙලා මෙන්න මෙහෙම කිව්වා. අනිත් අය බලනවා කියලා මම ගණන් ගන්නෙ නැහැ සනුලි. මම කැමති නම් මම කරනවා. ඔයා මගේ කුඩේට එන්න. ඊට පස්සේ හිතුවක්කාර දිනුෂ සනුලි එයාගේ කුඩේ යටින් වැස්ස වැටෙන නිවි මහලට ඇදගෙන ගියා. දිනුෂ සනුලිව බිත්තියට හේත්තු කරලා හරිම තුහින විදියට මෙහෙම කිව්වා. සනුලි, මම මේ කැම්පස් එකේ ඉන්න කිසිම කෙනෙක් ගණන් ගන්නෙ නැහැ. හැබැයි මම ඔයාව දැක්කට පස්සේ, මගේ හිතට ආවට පස්සේ මම ඔයාව කාටවත් දෙන්නේ නැහැ. ඔයා මගේ විතරයි. සනුලි හොඳටම බය වෙලා. ඒත් දිනුෂ ගැන තියෙන හැඟීම හිතේ තියාගෙන හීන් හඬින් කෙඳිරුවා. ඔයා හරිම නපුරුයි දිනුෂ. දිනුෂ සනුලිව එයාගේ පපුවට තදින්ම බදාගෙන වැස්සේ තෙමි තෙමි ඉදිරියට ගියේ අනික් අය ගැන කිසිම තැකීමක් නැතුව. දිනුෂ ඒ වෙලාවේ සනුලිගේ කනට කොඳුරලා කිව්වේ මේ වගේ දෙයක්. මම නපුරු නැහැ සනුලි. මම මගේ දේ රැකගන්න දඟලනවා විතරයි. මට ඔයා ඕනේ සනුලි. අද මට උත්තරයක් ඕනේ කෙල්ලේ. ඔහොමම මගේ පපුවට තුරුල් වෙලා හැමදාම ඉන්න. අදින් පස්සේ ඔයා මගේ ලෝකෙම විතරයි සනුලි. මමත් ඔයාගේ මේ හිතුවක්කාර ආදරයට ඔයා දැකපු දවසේ ඉඳන් ආදරේ කරා දිනු. එහෙනම් යාළුවනේ, හිතුවක්කාර ආදරේ දෙවෙනි කොටසින් අපි තවත් දවසක හමු වෙමු. ඔයාලා අපේ නාලිකාවට කැමති නම් අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලගේ අදහසුත් ලියාගෙන යන්න.